දැන් ඔබ වැඩ කරන්නේ නෑ බං. අඩෝ මේ සුපිරි ගේමක් තියෙනවා බං. Box of pop. ඒ මොකද්ද? ගේම් එක ආයෙත් බං උඹ 10 පන්තියක් ඉවරයි නේ බං. අඩෝ 10 නේ බං. ආ ඕ ලෙවල් තියෙන ලබන අවුරුද්දේ නේ. අඩෝ දෙසැම්බර් නේ. මේ ජනවාරි 11. අපි මේ ටීවී බල බල ෆිල්ම් බල බල ගේම් ගහන. ආපෝ තව අවුරුද්දක් තියෙනවා බං ඕ ලෙවල් වලට. ඕනේ. උඹ දැන් පාඩම් කරනවා බං. පාඩම් කරනවා මං මෙහෙම ඉන්න මේ ලබන අවුරුද්දේ නම් 11න් පටන් ගමු පාඩම් කරන්න. ආ ජනවාරි පළවෙනි ඉඳන් මොකද කියන්නේ? පටන් ගමුද? පටන් ගමු. ෂුවර්ද? Sure sure. ආ එහෙනම් උඹ පටන් ගද්දි මට කියපන්. හරි. එහෙනම් උඹ පටන් ගද්දි මට කියපන්. හරි හරි මම පටන් ගද්දි උඹට කියනවා. එහෙනම් අපි ජනවාරි 1 පටන් ගමු. 11 ඒ 9ක් දාලා තමයි නතර වෙන්නේ. එහෙනම් මං යනවා මේ ජයි ජයි ගමන් සුබයි. මේ එනවා පාඩම් කරද්දි උඹට කොල දාන්න. හරි. හරි මං ගිහින් එන්නම්. බයි බයි. ඩ සුබ අලුත් අවුරුද්දක් වේවා මොකද වෙන්නේ ඉතින්? අම්මට රුපසා එසේ මේවා එසේ මේවා. මං ඉතින් මේ පල්ලෙහා පැත්තට යනවා. අවුලක් නෑ මේ දවස් ටික හොඳින් ඉන්නම්. උඹ මොකද වෙන්නේ මේ දවස් ටිකේ? අවුලක් නැද්ද ෂේප් එකේ ඉන්නවනේ? නෙමෙයි. අපි පළවෙනි දා පාඩම් කරන්න කතා වුණා නේ. අඩෝ අද නම් මට වෙලාවක් නෑ. අපි ගෙදර නෑ දවස් සෙට් එකක් කරලා ඉන්නේ. මටත් අද නිකන් බෑ බෑ. එහෙනම් අපි හෙට පටන් ගමු. හෙට දෙවෙනිදානේ. එක පළවෙනි හෙට ෂුවර් නේ එහෙනම්. හෙට ෂුවර් හෙට ෂුවර්. හෙට පටන් ගමු. හෙට පටන් ගමු. ආ එහෙනම් පළවෙනිදාත් හොඳ නෑ කියන කට්ටිය පාඩම් කරන්න. ඔව්. එහෙනම් දෙවෙනිදාට පටන් ගමු. හරි මං ගිහින් එන්නම්. එහෙනම් පළවෙනිදා. හරි හෙට. හරි හරි. ආ හෙලෝ බං මේ. හෙලෝ හෙලෝ ආ ඔව් බං කියපන්. උඹ කොහෙද බං ඉන්නේ? ආ මං මේ කඩේට ඉන්න ගමන් බං. ඇයි මොකද සීන් එක? මේ අද දෙවෙනිදා නේ බං අපි පාඩම් කරනවා කියලා කතා වුණේ පාඩම් කරනවද බං අද? ආ අද නම් දෙක නම් තමයි. ඒත් මගේ ඇඟ රිදෙනවා බං. මේ ඇඟේ අමාරු තියනවා පාඩම් කරනවා හොඳ නෑ බං. හරිම අමාරු. ඒව මතක හිටින්නේ නෑ. තව කල් තියෙනවා මේ 11 පටන් ගත්ත මුලමනේ. තව මාස හය හතක් තියෙනවා. හෙට පටන් ගමු එහෙනම්. හරි. මේ මටත් අද ඇඟට අමාරුයි බං. මේ සිරාවම තව කල් තියෙනවනේ. පස්සේ එහෙනම් පටන් ගමු. හරි බං එහෙනම් තියෙනවා. හරි බං එහෙනම් අපි හෙට ඉඳන් පටන් ගමු. මාත් මේ කියලා හරි බයි බයි. බයි බයි. ඇඟටත් අමාරුයි. අද තව මාස හයකුත් තියෙනවා. අර උතා පාඩම් කරන්න පටන් ගන්න නැතුව ඇති. ඇලර්ට් එකක් දානවා නේ තව කල් තියෙනවනේ. හරි. අරුත් තව පාඩම් කරන්න නැතුව ඇති. ඇලර්ට් එකක් දාලා. It's all about cohesion. Okay. Now, surface tension is all about cohesion. Hello බං කියපන්. හෙලෝ. ඔව් කියපන් ඇහෙනවා. ආ මොකද කරන්නේ ඉතින්? මම මේ ෆිල්ම් එකක් බල බල බං හිටියේ. ආ මාත් මේ ෆිල්ම් එක හිටියේ. මේ? ඔව් කියන්. ඇහෙනවද? ඔව්. මේ තව මාස තුනයි නේ විභාගෙට. අඩ්ඩා සිරාවටම තුනයි නේ බං. ඔව් තව මේ මේ අහනකෝ. ඔව්. මේ තව මාස තුනක් තියෙනවනේ. හ්ම්. තුනෙන් ගේම ගහන්න පුළුවන් බං මං නම් කියන්නේ. ඈ? තුනෙන් ගේම ගහන්න පුළුවන් මාස. ඔව් ඔව් මාස තුනෙන් ගේම ගහන්න පුළුවන්. මං කියන්නේ තව ටිකක් පරක්කු වෙලා පාඩම් කරමු. මොලේ වෙහෙසන්න හොඳ නෑ ඔච්චර. ඔව් බං. තේරුණාද? ඔහොම වැඩියෙන් පාඩම් කළොත් කෙලින්ම ඩිප්‍රෙෂන්. ඔව් ඔව් හරි හරි එහෙනම් ඔබ ෆිල්ම් බලන්න බයි. මාත් මේ ගේම් මත ගහගෙන යන්න. හරි හරි එහෙනම්. උඹ පාඩම් ගන්න පටන් ගත්ත ගියාම. Form surface tension, gamma. ගණනයි 370. ඒක ඉවරයි. I have one book, I have two. හරි හරි. ඒ ඔය පේපර් පොත නෑ මගේ ආ මොකද අර අර ඔය විභාගෙ බං මේ මොනවද මිසේ මං දන්නේ නෑ බං. ඒ ඒක බලපන් ඒක බලපන්. අයියෝ කාලා ගහන අර ඊයේ මං බත් එක කිව්ව මල් අස්සේ. කමක් නෑ තියෙනවා පාඩම් කරපන් හෙටනේ විභාගෙ මහා විෂය නේ. ඒ බං මං ඒ පාර පෑනේ. අඩෝ අඩෝ මේ ඒක නෑ කොහොම ලිප් පොලිය. කියපන්. Pisces ආවියස් ඇමේලියා 25 R සමානයි 360න් 75. උඹ මේ 25 R නෑ කරලා. යමු ගන්න. පොලක් ගන්න පොලක් ගන්න. ගන්න 360න් තීටා. ඊට පස්සේ තියෙනවා ෂෙහාන් is very good boy. ඊට තියෙනවා ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව එයා කන්න මේ හරියන්නේ නෑ වැඩේ දැන්. මේ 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 අයියෝ මතක නෑ බෑ මේක කරා බිස්කට් එක කුඩු කරනවා. හරිද? ඉඳපන්. හරි. ආ මේක මේක යාතා කරනවා. ඔව් ඔක්කොම මතක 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 අම්මට උඩුනා. කම කම මේක කම මතක මතක කම. ඔය බිස්කට් එක බලය බලය බලය. භූගෝලය භූගෝලය. අවු මේ කම මේ මේ මම හරියන්නේ නෑ. මේ කාගේ කො නෑ කා මේ මං ඊළඟ පාරවල් දින බං ආයේ දෙවෙනි පාරට මං කොහොම ඒකත් දෙනවා මම කොහොමද උඹට කිව්වා උඹට කිව්වා කලින් පටන් ගමු කියලා බං. CKG Production.